जातक जनपद वेगी जातक विधायक सभा नियोजने कर्ण रत्नपुर डिस्ट्रिक्ट जातक जनपद वेगी घुटने की मिति नायक सपेन पद्मशांत सौदरू एवगेम जातक जनपद वेगी जातक विधायक सभा नियोजने कर्ण रत्नपुरी डिस्ट्रिक्ट विधायक सभा सहभागि रत्नपुरी जातक जनपद वेगी घटने की मिति विशाल कार्यभार करण सबरगम विश्वविद्यालय महाचार्य हिनीतुम सुनील सुरगावे इवागे मे अवस्था संबंध इन्नव जातक जनपद वेगी जातक विधायक सभा नियोजने करण अपे समन्मले गुणसिंह सहोदरी इवागेम सरोजा पोलराज सहोदरी इवागेम नीलांती सहोदरी एसिलुदिनागिनु रत्नपुर डिस्ट्रिक्ट जातक जनपद वेगी मे कांता व्यापार गुडने की मीति विशाल कार्यभार करना निरुषा सहोदरी पेरियसामी तंगमाल सहोदरी इवगेम निरूपा प्रियांत सहोदरी सियानी सहोदरी ललिता जयंती सहोदरी अतुड़ ममितन ये दिनागिम अवसर है इवागे में सहभागि अम्मला अक्कला सोहिरियान दियनियान सिरदनागे मावसर मामी तने देंगा गोड़ाक विला कथा करा अभी कीयट इवर कर उत्ती होगी मन दीदेन अभी हाय वगे विन हाय नहीं हय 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 वगे व्यवसायदे अन्ना समर गम्य तुलाटे अन्नो नहीं हय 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 वगे अवसर क्रीमी टे सही मम हित अभी गुड उत्साहकर मे स्थाने हेर विन स्थाने गन्न मुखद अभी दनगन हिटिया रत्नपुरी मे कांता समूल पवत्तन कुट विशाल सहोदरिया नम्मला तातला दीनियां प्रमाणे सहभागी वी केला एनिसा पुद्गिलिक ममत उत्साह करा मीट वड़ा विनस्तना गन्न इतिंग अपड़े लेबुन्ने सीविली महाविद्यालय पिट्टनी उत्साह करनो अपड़े पिट्टे की हुआ एक दिन जनाधिपतिवरया सहभागी सी मल्ट भीतर आई गए इन अपने दम काम इन सहित अवसान अपिट हेमदाम पुर्दुपरधि करंट सिद्धवेन मे लोरीपाक मेरे सीम करंट सिद्ध सहोद विशाल प्रमाण ऐत पेन माने दुष्कृता सहित इवागे मैं समहार सहोदरिया विशाल प्रमाण वाडविंड असुनाने तो हिवलाइनपी उत्साह सार्थक बेरूना नमुत भूमि तिंट सहभागि भूमि सुधि हेमदी नाटक ऐ मुखद अपीट पेवरला वेडी अपीता अपीट प्रधान वेडकुट दिखा तीन एक मुखद बाले लबागत युति मुकद के गन्नुन नद गंडोन एक बाले लबा गन्नु दिख बाले अरगन मेरठ हदन्नु एहमनं अपि अभिमो अभियोग देखा तिबेन एक अपि बाले गन्नुन दिख बाले अरगन अपि मेरठ हदन्नु ऐ दीर्घ काल कपेरट पालने करपु देशपालन अधिकारी विसिन अपेरट उरुम करला दीला तिबेन्ने विनाशकारी वर्तमाने इवगेम ओन बले हिटियोत अपिट निर्माण करन्ने विनाशकारी अनागतय तव अपि एक अत्तदा बलन ओनद नै तव किसिसेत अत्तदा बलन ओन्ने एनिसा अपिट अवश्य मुकद्द
मे वर्तमान जीवत्न हेम दिनाम एक्को पुरबदन ओना सुबदाय अनागते अनिवार्य मेतेकाल मेरट पालने मे देशपालन गमन मावत वेनुवट नव देशपालन गमन मावत कट पेरट अवतीर्ण कल युतुमाय केटी इंकी उत्मुगत अपि बले लबागत युतुमाय मुकद के गन्नो उननी राइट इतर दें मे बले लबागन्न यन गमनदि करुणु कीपयक मतु वेनु एक चंदे तियाईद एमे नोने देखा किसी सक्या त्यागन देपा मे अवृद्धि अक्टोबर मासे मेद अग वेनकोट लंकावे तियेन अलुत आंडुवक सहतिक वेनदा मेहेम चंदे गेन अविनिश्चितताव्यक् आवेने अवधिम नै वेनदा चंदे तियेनो तिब्बा दे पोडी सक्या त्यागनो एई वेनदा चंदे तियेन देगिडियावत् तिब्बेने एई ऐ भय एक तो मैं प्रश्न विनद भय नी हो विनद भय नी बल एगोलंगे अति एगोलंगे यालु अंगे अतट एम यालु अंगे अति आय अनी यालु अंगे एम दावे दंका पलवी वतावट मुकदी बलय उड़ दूषित प्रभु तंत्री पोदु जनता वतट मारु वीमट नियमित तिबेनवा इतिम भय भय वेंडा तोना नेदु एनिसा मुकद करन्ने एगोल्लो एगोल्लो चंद कल दान्न पुलुवन्द कियला कल्पना करनवा वीट गेनवा महा चंद कलिन तिब्बोत होंदद कियला एनवा नेदु दे हिटपु गम प्रवृत्ति कियक हेदुनद अयवे लेखनिन पासु पार्लिमेंतु विसिरुवा हरि एरियद ने भयय एक भयय ट्राई करनवा भयय पहुगे दस लगी जनवरी मसे विशेट वेड पार्लमेंट विसुहर वगाय विसुरी नहीं इलाक दंकी बेसिलू अमेरिका अभी मार वेडक्रेनवा लेद पस पसी पसींद गुड बहन ईट पस पार्लमेंट विसुहर बेसी कऊद ओगल मतगति आगा मीट अवृद्धमारकट कली एयरपोर्ट पेट पेनगंड बेर हिटपू आया एगोल यली अपेर देशपालन स्थिति में किसीवक्र बे अय जनाधिपति काले पोडी अय आरक्षक लेखम काले लुकु अय वारी मार्गमति काले ज्ञाति पुता क्रीडयमति काले ज्ञाति लोकपुता कुशकर्मयमति काले एहेमै तिब्बे होंदे मतकद ए काले करपुवा दैं करन्न बै इनसा मुकुत करन्न बै हबै गोल ट्राई करनो मुकद्द पार्लिमेंट चंदे वासी वेइद जनाधिपति चंदे वासी वेइद रैनि दिनोट कल्पना करनवा पार्लिमेंट विसुरु हरियत होंदै कियला उदे नेगेटिव कोट हितनवा एक विश्व अदम अंड आकुलो मुखद विलाती दिगड़ी आवट विलती उत्साह विविध चंद गुंड अति कर मेक नतरकर पुलवाम वेद नतरकर बे मंग पौगे गंपाद की कथावा नवत की तुंद कि पौगे फलात्न चंद कल जनता मेहमे एकत्वेनकोट प्रादेश सभा नगर सभा निद प्रादेश सभा नगर सभा जाति का जन बल वेगे दिनाई के बैट कल दे चंद कल दिन कट्टिय दिहा बल पुहाम मे एक गहनु दिहा बल पुहाम चंद कल दुहमत बया इसला चंदे तियन्न बयाय मे जनगंग देक्काम साहतिकाय चंदे कल दान्न बयाय एंदा चंदे तियनो एक ही बराय राइट इलंगे गलो सरसुम मदन मनोद
इलाकों सलसुम मदनवा एकत्वेन पुलवां ओक्कोम एकत्वेन पुलवां अपिट एरेयुव नेद अपिट एरेयुव एकत्वेन पुलवां ओक्कोम एकत्वेन पुलवां सामान्यं अपि अर जनप्रवादे कथावत् तीनवा महा गंगतुरक गलनकोट नया मुगटिया देन्नम गंगतुरे पावेला यनकोट कुडा कोटकैल्ल दक्काम नयाई मुगटियाई देन्नम एक कोटेट नगिनो गंगतुर नेति कालेन नेद नया अट मुगटिया पेन्नन्नत बे नेद मुगटियाट नया पेन्नन्नत बे ए गंगतुर नेति काले हेबाई महा गंगतुरक गलनकोट मोकद वेन्ने विरसेकवेला हिटपु सतरु कंदुरु लेसे हिटपु नया मुगटिया वगे हिटपु नया मुगटिया नगिनवा एक कोटेट ऐ गंगवतुरे सेडपहार विशाल देन जातक जनबल वेगयत एक एक राशियम इन जनता वगे सेडपहार विशाल देन मुकदला तीन नया मुगटियाट रानिलु महिंदाय एकट निकन नया मुकटे ने वर्तमान नया मुकटे विराज नवे विश्रामिक नया मुकटे एनो मत कटे एकटे विश्रामिक टीम का मैत्रीपाल सिरिसे विश्रामिक महिंद राजपक्ष विश्रामिक गोटाबे राजपक्ष विश्रामिक चंद्रिका भंडार नायक ओक्कोमेन एक वेदिक वेदिक हर अपूर्व वेदिक वक्वेकल मठ हिते रानिल विक्रमसिंघ महात्या कोट कद्दागने इट पास कऊद मैत्रीपाल सिरिसेन महात्या मोदी के अंदुम वगे कक्केंदंगेनो गोटाबे राजपक्ष महात्या अक्कोट शर्ट कैंदला तरुटी कग्गागने नीद इलंग गत्तोत् कऊद महिंद राजपक्ष महात्या जाति कंदुम कदला बेल एक तेलगने ईलगत तो चंद्रिका कुमार तुंग बैग गेह कुदागन नगिन और काले विकट है तरगे को तेरे ओनो एवागे वेदिका वकदेन्नी हरिद एक मुखद वेलाती कल्पना करना में नगमिंग बलवेगे मर्दने करना पुलुवान नयाई मुगटिया इनले सहीटप नयाई निवी नयन सह मुगटी इनले सहीटप ए सियल दिनाम एकटे को नाम वलक्कन्न पुलुवन के हितनो पुलुवन पुलुवन जातिक जनबल वेगे अद मेरटे सियल जनता एक राशि कर्मिन एन्ने ओगल वेदिकावट नेगला यालुई अपि यालुई किला करट अतदा गत्तट मेरटे जनता अपि जातिक जनबल वेगे अत्ते केका बद्ध करला तीन्ने ए वेडी पराद करन्ने इलंग इलंग एकल सलसुम करनवा मत दियले विशाल अवलाद मड असत्य चोदना निद नंगर पोती बेंदला गांड पटंगरं तीन समार रूपना रूपहानी नालिका तीन मेहवान देखने किन्नो विवाद टा हतर देने किन्नो हतर देना मापिट बानी ना आपने देख दे हम संगाद निद एक ने देन संगाद ना मुकद वेंड होना ඊට ප්‍රතිපාර්ශ්වයක් ඉන්න ඕන. දැන් ලංකාවේ සමහර සංවාද තියෙනවා නිවේදකයා ඉන්නවා අර කණ්ඩායමෙන් හතර දෙනා ඉන්නවා හතර දෙනාම අපිට බයිනවා. ආණ්ඩුවෙන් ආපු කෙනා බයිනවා. එතකොට සජබෙන් ගියපු කෙනා හා හා ගානවා. මරු විවාද. සජබ පැත්තෙන් ආපු කෙනා බයිනකොට ආණ්ඩුවෙත් එක්ක හා හා ගානවා. දැක්කද? ඇයි මොකද වෙලා තියෙන්නේ? ඒගොල්ලෝ එකට අවලාද අසත්‍ය बोरु चोदना इदिरिपत्कर पटंगर तिबिन तवरा सागच्च मम दकिनो नेतकाले एक देशपालके गेनो तुंदने कहनो देखो देशपालके एकाय अहंड तुना इतना थातरा ए हतर दिना मगे ए हतर दिना कथा करनी तपिगेन अतन ना देशपालके हतर दिना मितन मितन कहुदे निवेदक तुंदन आप हतर दिन अरे आप पुट जेवीपी की हाँ जेवीपी जेवीपी पटंग देख
එකට මොකද වෙලා තියෙන්නේ එකට අවලාද අසත්‍ය චෝදනා ඉදිරිපත් කරන්න පටන් ගන්න තියෙනවා දැන් රනිල් වික්‍රමසිංහ සලසුම් කරලා තිබෙනවා එයාගේ ප්‍රචාරක සලස්ම ඒ ප්‍රචාරක සලස්මට ලංකාවේ ප්‍රධානම ප්‍රධාන ප්‍රචාරක ආයතන තුනක් තෝරාගෙන ඒගොල්ලන්ගේ සලස්ම අදලා ක්‍රියාත්මක කරන්න ඒකේ එයාගෙන කියනවට වඩා එයාගේ ප්‍රචාරක සලස්ම තියෙන අපිගෙන කියන්න අපිගෙන කියන කෑල්ල හදන්න අපි කිනුකටම දීලා මට හම්බුනා ඒකනේ වැඩේ කියන්නේ ඉගෙන අපිගෙන කියන කෑල්ල හදන්න මොකද කියන්න හදන්නේ මං කියලා යන්න රනිල් වික්‍රමසිංහ ඉස්සරහට හදන ප්‍රචාරක දැන්වීම වල කරුණු තුනක් වෙනවා එක 88 89 හා මේ මාසේ 9 අර ප්‍රහාරේ නේද මේ 9 සිදුවීම් එයින් පෙන්눔 කරන්නේ ජනතා විමුක්ති පෙරමුණ තමන්ගේ ප්‍රචණ්ඩකාරී ඉතිහාස අත්හැර නොමැති බවයි කියලා බිය හදන්න එක සැලැස්මක් හදලා තියෙනවා හැබැයි අපි දන්න විදියට මේ මාසේ 9 වෙනිදා ගිනි තැබීම් වලට හවුල් වුණු අයගේ නාම ලේඛනයේ තියෙන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඒ නාම ලේඛනයේ තියෙනවා ඒ හවුල් වුණු අයගෙන් තියෙන දේශපාලන සබත්තාවේ මෙයා තමයි ප්‍රසන්නගේ ගිහිගෙන තියන්න ගියේ මෙන්න දේශපාලන සබඳතාවේ වැඩිම කවුද පොහොට්ටුව මතක තියාගන්න ඉතින් ගිනි තැඹීමේ ආරම්භක හිටියේ ඒගොල්ලෝ ගාව එහෙමයි මේක තියෙන්නේ හැබැයි ඒගොල්ලෝ මොකට කරන්න හදන්නේ නැවත අතීතය කවුස්සලා බියදෙනක චිත්‍රයක් හදන්න සරසුම් කරලා තියෙනවා ඒක තමයි රනිල් වික්‍රමසිංහගේ එක ප්‍රචාරක සලස්ම අහුවෙනවද අහුවෙනවද නැ ප්‍රජාතන්ත්‍රවාදය විනාශ කරේ ඒගොල්ලෝ ඒගොල්ලෝ නෙවෙයිද මේ රටේ දැන්ට ජීවතුන් අතර ඉන්න ජනාධිපතිවරු 5 දෙනාම අප රටේ අධිකරණයෙන් වැරදි කරුවලා තියෙනවා 5 දෙනාම චන්ද්‍රිකා කුමාරතුංග අධිකරණයෙන් වැරදි කර වුණා මොකටද පාර්ලිමේන්තු ගාව ඉඩම් නාගරික සංවර්ධන අධිකාරියට පවරගෙන තමන්ගේ මිතුරකට දුන්නා කියලා පවරගත්තේ ආණ්ඩුවේ වැඩකට දුන්නා තමන්ගේ මිතුරෙකුට අධිකරණයෙන් වැරදි කරු කරලා චන්ද්‍රිකාට දඩේකුත් ගැහුවා ඒගොල්ල තමයි අපිට ප්‍රජාතන්ත්‍රවාදය කියන උගන්නන ඊළඟ ජනාධිපති මහින්ද රාජපක්ෂ පෞද්ගලික ශ්‍රේෂ්ඨාධිකරණේ නියෝගයක් දුන්නා ආර්ථිකයේ මේතරම් බංකොලොත්තුලා කඩාවැටීමේ වරද්දට මේ වාක්‍ය තිබුණ නැත් ඇත්ත ගත්තොත් ශ්‍රේෂ්ඨාධිකරණෙන් තීන්දුව කරා ආර්ථික ඝාතකයෝ කියලා ශ්‍රේෂ්ඨාධිකරණේ තුලේකල ශ්‍රේෂ්ඨාධිකරණෙන් දඩුවම් ලැබපු අය අපිට කියන ප්‍රජාතන්ත්‍රවාදය කියන ඊළඟ මෛත්‍රීපාල සිරිසේන මෛත්‍රීපාල සිරිසේන හැමදාම දඬුවම් ලැබනවා අධිකරණ පව් මෑන් හරිද මට දවසක් හම්බුච්චලා ඒක හොඳ නෑනේ කියන්නේ පාර්ලිමේන්තු හම්බුච්චලා කිව්ව අනුර මේ නඩු බේරෙන්න විදිහක් නෑ නඩු හැමදාම එක නඩුවක් මොකද්ද පළවෙනි එක තමයි මතකද එයාට බලයක් නැතුව එයා පාර්ලිමේන්තු ඉස්සරහ හැරියා විවස්තාවෙන් එයාට බලයක් තිබුණ නෑ පාර්ලිමේන්තු ඉස්සරහ අරින්න එයා පාර්ලිමේන්තු ඉස්සරහ හැරියා ශ්‍රේෂ්ඨාධිකරණය මිනිසුරුවන් 7 දෙනෙක් තීරණය කරා වැරදි මෛත්‍රීපාල සිරිසේන විවස්තාව කැඩුවා ඒගොල්ල අපිට කියන ප්‍රජාතන්ත්‍රවාදය කියන ඊළඟ ශ්‍රේෂ්ඨාධිකරණයෙන් දඬුවමක් ලැබුවා මොකද්ද පාස්කු ප්‍රහාරයේදී ජනාධිපතිවරයා ලෙස තමන්ට පැවරී තිබෙන වගකීම ඉටුකරන අසමත් වුණා කියලා ශ්‍රේෂ්ඨාධිකරණයෙන් දසලක්ෂ 100ක කෝටි 10ක වන්දියක් නියම කරා ඒගොල්ල අපිට ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරනවා ඊළඟ ජන ඊළඟ මෛත්‍රීපාල සිරිසේන තමන් කැබිනට් මණ්ඩලයේ ඉන්නකොට තමන් විශ්‍රාම යනකොට තමන්ට ඕන ගේ කැබිනට් මණ්ඩලයේ තමන්ම ඉඳගෙන අනුමත කරගෙන මරුබඩ මම යනකොට මට මේ ගේ දෙන්න කියලා අනුමත කරගෙන ඒවට රනිල් වික්‍රමසිංහ අත ඉස්සුවා රනිල් හිටපු කැබිනට් මණ්ඩලයේනේ සජිත් ප්‍රේමදාස හිටපු කැබිනට් මණ්ඩලයේනේ ලක්ෂ්මන් කිරියල්ලා හිටපු කැබිනට් මණ්ඩලයේනේ අත උසලා මොකද කරේ මෛත්‍රීපාල සිරිසේනට විශ්‍රාම ගියාම ඉන්න බජට් ලේන් එකේ විශාල ගයක් දුන්නා ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් දුන්නා ඔයාට ඒකේ අයිති නෑ කියලා ලංකාවේ හිටපු ජනාධිපති කණෙන් ඇදලා එළියට දැම්ම ලැජ්ජ නැද්ද අප්පා
ජනාධිපති අවුරුදු 4 මාර්කට හරි හිතන්න ඒගොල්ලෝ විවස්සක් කඩපෝය ඒ විතරක්ද රනිල් වික්‍රමසිංහ මේ ඊයේ පෙරේද ඔයගොල්ලෝ දැක්කා පොලිස් ප්‍රතිවරය පත් කිරීම විවස්ථා විරෝධී ඒක විවස්ථාවට පටහැනි පොලිස් ප්‍රතිවරය පත් කරපු ආකාරය විවස්ථා ස්වභාවයේ පස් දිනක් අනුමත කරන්න ඕන හැබැයි විවස්ථා සභාව මොකද උනේ හතර දිනක් අනුමත කරා දෙන්නෙක් විරුද්ධ වුණා දෙන්නෙක් නිහඬව හිටියා හැබැයි විවස්ථාවේ තියෙනවා ඡන්ද ප්‍රමාණය සම වුණොත් කතානායකවරයාට තීරක ඡන්දයක් දෙන පාවිච්චි කරන්න හැබැයි මෙතන ඡන්ද සමනේ හතර පක්ෂේ දෙකක් විරුද්ධයි දෙකක් නිහඬයි මොකද කරේ කතානායක පක්ෂය කියලා ඡන්දයක් දීලා පොලිස් ප්‍රතිපත් කරා විවස්ථාවට පටහැනි මහා දවල් අමුවමේ නීති කඩන කට්ටිය මහා දවල් අමුවමේ විවස්ථාව කඩන කට්ටිය ජනතාවට කියනවා නේද ජාතික ජන බලවේගය උත් ප්‍රජාතන්ත්‍රවාදී නැතිවි දැනුත් ප්‍රජාතන්ත්‍රවාදය කඩන්නේ ඒගොල්ලෝ දැනුත් මහා පරිමාණ අපරාධකාරෝ ආරක්ෂා කරන්නේ ඒගොල්ලෝ දැනුත් මහා පරිමාණ දූෂිතව ආරක්ෂා කරන්නේ ඒගොල්ලෝ ඒ නිසා ඒගොල්ලෝ එකක් හදන්න හදන රනිල් වික්‍රමසිංහගේ ප්‍රචාරක සලස්ම ජාතික ජන බලවේගය පිළිබඳ ජනතාව තුළ බිය වැද්දීම එක දෙක දෙකේ ඒගොල්ලෝ හදන්න හදනවා නෑ මේ වෙලාව නිකන් අත්හදා බලන්න හොඳ වෙලාවක් නෙමෙයි කඩාවැටලා තියෙන වෙලාව අමාරු වෙලාව ඒක තමයි යාගේ දෙවනි සලස්ම යා හදන්න හදන්න ඒ කියන්නේ මේ වෙලාවේ අලුත් අය ගෙනලා බලන්න තියෙන වෙලාවක් නෙමෙයි ආ රට විශාල ප්‍රමාණයක් කඩාවැටලා තියෙන වෙලාව මේ වෙලාවේ වෙන වෙනම අත්හදා බලලා නැහැ පුරුදු අයටම දෙන්න ඒ කියන්නේ රනිල්ටම දෙන්න කියලා මතයක් හදන්න ඒකල කවුද ඒකල මේ ආර්ථික වට්ටපොය අපේ රටේ ඩොලර් හිගිය කැටි කරපොය අපේ රටේ නිෂ්පාදන කඩාවැටපොය ඇඹිලි පිටියේ කඩදාසි කම්මල දසක ගණනාවක් පෙරණි අපි ආරම්භ කරලා ඊට හොඳ මාකට් එකක් හදලා තිබුණා නම් අද ලෝකයේ දියුණුතම සෙක්ටර් එකක් වෙන ඇඹිලි පිටියට ඒව වනසපුවේ රනිල් වික්‍රමසිංහ රනිල් වික්‍රමසිංහ බියගම ආසනේ තමයි පොහොර ෆැක්ටරිය තිබ්බේ 1982 අපි යූරියා මෙට්‍රික් ටන් 50000 මතක බගන අපේ රටේ වැඩි කියලා පාකිස්තාන්ට යූරියා වික්ක අපි 82 පොර ගමඩාවක් තිබ්බ පොර ෆැක්ටරියක් තිබ්බ අපිට රනිල් වික්‍රමසිංහගේ ආසනේ රනිල් වික්‍රමසිංහලා පොර ෆැක්ටරිය විනාශ කරා එදා අපිට වැඩි පොර හැදුවා හදපු පොර අපි පාකිස්තානයට තික්කා අද පොර හැට 60ක් හදන්නේ මේ ගොවි ජනතාවට තේවත්ත වැඩ කරන ජනතාවට තේවත්තක් හිමි කෙනාට මේ පොර ප්‍රශ්නේ කොච්චර බලපානවද ආර්ථික හදපු අය නෙවෙයි ආර්ථික වට්ටපු අය රනිල් වික්‍රමසිංහලා අපිට හිගුරාන කන්තලේ සීනි ෆැක්ටරි තිබුණා ඒව විකුණලා වහලා දාපුවය අපිට තුල්ලිරිය මත්තයකට පූකොඩ රෙදි කම්මල් තිබුණා ඒව විකුණලා වහලා දාපුවය ඒගොල්ල තමයි රනිල් වික්‍රමසිංහලා ඒ නිසා මේ ආර්ථික හදපු අය නෙමෙයි මේ ආර්ථික කාබාසිනය කරපු අය දැන් කියන මොකද්ද අත්හදා බැලීම් වලට යන්න හොඳනේ ඔව් අත්හදා බැලීම් වලට යන්න ඕනේ ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ මොනවද තව අත්හදා බලන්න තියෙන්නේ මේ ආර්ථිකේ වට්ටපු අය ලෝකේ කොහෙවත් ආර්ථිකේ වට්ටපු කෙනා ආර්ථිකේ ගොඩ අරගෙන නැහැ ඒ නිසා අපි මේ රටේ ජනතාවට ආරාධනා කරන්නේ රනිල් වික්‍රමසිංහලා ප්‍රචාරක සලස්මක් කදනවා අත්තදා බලන්න එපා මේ විලාම අපි ඕගලන්ට කියන්නම් ඕගලන්ට කියන්නම් ලෝකේ කොහෙවත් රට වට්ටපු අය රට ගොඩ අරන්නේ ලෝකේ හැමතැනම රට ගොඩ අරගෙන තියෙන්නේ වට්ටපොය පරාද කරලා අලුත් කණ්ඩායම බලය අරගෙන ඒක තමයි ලෝකෙ ගොඩනගලා තියෙන විදිය අන්න එනම් මේ වට්ටපු රට ගොඩනගන ව්‍යාපාරය තමයි ජාතික ජන බලවේගය බලේ මාරු වෙන්න ඕනේ මෙතෙන්ට රනි ඊළඟ රනිල් වික්‍රමසිංහ සජබේ කට්ටිය කියන දෙන මෙහෙම කතාව 3% නේ මේ 3% 51 වෙන්නේ කොහොමද හිතා ගන්නත් බෑ හිතා ගන්නත් බෑ නේද එනිසා ගණිතය අනුව බෑ
देशपालन के गणित निवी गणित अनुन हेट नम लक्ष चंदगत गोटाभ्य तवज्जनाधिपति गणित अणु गणित अनुन तुने के पार्लमेंट बलय महिंद राजपक्ष तामत अगणित वेडोन देशपालन के गणित निवे गणित हेट नम लक्ष गोट ताम गोट जनाधिपति गणित नम तुने महिंदर दुन अगमति कर महिंद अगमति देशपालन के गणित निवे देशपालन के समाज विद्या मम हंड दिखा मेतन इन्नाये बहुतर प्रमाण दिदास दहन में मुकद करे मुकद करे मुकद दुन्ने काट दुन्ने वैडीपुर दुन्ने काट कट्टी सारा एहम तमाई है बे नहीं तो गणित अनुनम ताम तेक तीन निकंग अवृद्ध लक्ष्य गाने हेलुन अवृद्ध पहायन को लक्ष्य पहायल है भाई देशपालन के गणित वे देशपालन के समाज विद्या मिनिस्सु कोहमद नेगटिव मिनिस्सु के कोहमद प्रश्न नेतिवेन मिनिस्सु प्रश्न दरागन्ने कोहमद मिनिस्सु प्रश्न प्रतिदार दक्कन्ने कोहमद समाज विद्या अद रटपुरा जनता हंड मुकद्द मे अपे रट विनाश कर पाल कंड पलवा हिंदो न किन हंड द गणित नेवे एक समाज विद्या मिनिस्सु सीतन मतन आकार मुकद मिनिस्सुंगे सीतन मतन आकार विनसुलातीनवा एलेबेन जनाधिपति वरदी महाचांदी गणित विद्या विरावे समाज विद्या जयग्रहण करे जाति जन बल एगल अपीट विरुद्ध एगल एक्तुन दिख एगल के सल यदोल रूपवाणी धन्यंद पत्थर धन्यंद मम ऐकी वर्गे प्रचार के सलसुम कदलती तुन विविध पन्ने अवलाद गहन मुकदर ओय किसी अवलाद पिलुतुर देन्न अपि अपे काले मिडंगु करन्नी नेत मुकुटद ओय महतुर ओक्कोम तेरुं गन्नोन अवलाद गहला मंड गहला जातिक जन बल वेगय दुर्वल करन्न तिबुनु कालय पैनला इवरा मुकुद केन तव पुलुवन गणन गन्नित ने हरित पाव एगोल्लु हरित मन दक्कर नूर पत्ते रसी मत तिब्बा कांतावल पलविनी कांताव जेवीपी एनपीपी ईलंग कांताव जेवीपी एनपीपी ईलंग निवेदिकाव एच जेवीपी एनपीपी हर मंगा पे सौदुन ने किला दिने गणन करन की पारा क्यों कर किया बलम इन सावला तो बोलिंग ताऊ तो बात वट्टन डबे ऐसी मौत पनला युवराय इन सब ताऊ तो तावला तो ये वगैरह वैडिया खलबले वैन ने पाता ताऊ मुन्ना वर्गे अवला तो सरसुन दियात करन डे नियमित होती बिना इन्हें अपने तेल मुकत एगल अपिटे रे वो सियल सरसुम क्रमिति बिना है बे असार्थ काय अपित भले आपत करके नहीं मसंदा अपे गमन अपि आमिंती ना एक प्रधान मुकर सक मुकत प्रधान मुकर सक मुकत मे कांतावान की अवधि भी मतमाई अपे रटे देशपाल ने हरूम लक्ष्य के लिए सामान्य एगल्लो पोड़ा पोड़ा भय वे मिंती बुना भय वैडिवेंड पटांगत्ता एक दिन एक इंदा एगटो पोड़ा पोड़ा कलबल वे मिंती बुना दिसंबर मासे तीसवें दा इंदा कलबल वे नेका वैडी बुना एगलो चुट्टा चुट्टा कपिट बेने बेने हिटिया दिसंबर मासे तीसवें दा इंदा बनी नेका वैडी बुना एगलो चुट्टा चुट्टा कट्टी एकट रहस साकच्चा करमिंग हिटिया दिसंबर मासे तीसवें दा इंदा एकतुवेने का वैडी बुना आई गुल्लू मगा देहितू दिसंबर मासे तीसवें दा लंका इतिहास इतिक पलमु वतावट देवेंतम कांता नेगेटिव मातर दिपेंडनो एगलो वैडी एं खलबलो ने मेह कट एगलो हिटिया मगा दे देशपाल ने कहने पीरीमिंगे वैडा
නේද පිරිමිය තමයි රැස්වීම සූදානම් කරන්නේ පිරිමි පාර්ශ්වය තමයි කැන්වසියන්නේ පිරිමි පාර්ශ්වය තමයි සාකච්ඡා ලෑස්ති කරන්නේ ගැහණු පාර්ශ්වය රැස්වීම අතිබත් කුස්සිය කෑව ටිකක් උයනෝ ශාලාවක සම්මන්ත්‍රණ අතිබත් බීම අල්ලනවා එහෙම නැත්නම් ශාලාවක රැස්වීම අතිබත් එන අයගේ ඇඩ්‍රස් ලියා ගන්න අර ගෑන ළමයි තුන්දෙනෙක් මේසෙ තියලා ඕක තමයි දේශපාලන පුර පිටියේ කාන්තාවට හිමිතන කියලා ඒගොල්ලෝ හිතුවේ ඒ විතරක් නෑ ඒගොල්ලෝ හිතුවා කාන්තාව සක්‍රීය දේශපාලනට එන්නේ නෑ දේශපාලන තමන්ගේ භූමිකාවක් ලෙස තේරුම් ගන්නේ නෑ කාන්තාව හැම වෙලාවෙම පිරිමි පාර්ශ්වයට දේශපාලනේ දීලා කාන්තාව නිහඬව ඉදී ඊට පස්සේ ඒගොල්ලෝ හිතුවා නිහඬව ඉන්න කාන්තාවට දරුවා පිළිබඳ කැක්කුමක් තියෙනවා ලෙංගතුකමක් තියෙනවා දරුවට රස්සාවක් දෙන්නම් කියලා කාත්තාවන්ගේ හදවත දිනා ගන්න පුළුවන් වෙයි. gedara ප්‍රශ්නයක් තියෙනවා. ඒකට හාල් ටිකක් හාල් කිලෝ 20ක් දීලා කාන්තාව එකතු කර ගන්න පුළුවන් වෙයි. gedara තැමීමින් තියෙනවා නේද? වාලට සෙවිලි කරන්න තහඩු දෙකක් දීලා කාන්තාව දිනා ගන්න පුළුවන් වෙයි. ගැහැණු ළපය ලොකු වෙලා තියෙනවා. විධිමත් වෙසිකලියක් නේ වැසිකලි පෝච්චිය දීලා කාන්තාව දිනා ගන්න පුළුවන් වෙයි. ඒවල හැමදාම හිතුව මොකද්ද? අපේ රටේ ගැහැණුන් පීඩාවට පත් කරලා අසරණ භාවයට පත් කරලා ඒ අසරණ භාවයෙන් ඒ වෙලාවේ මිදෙන්න මොනවා හරි ටිකක් දීලා හරව ගන්න පුළුවන් වෙයි. හිතුවේ නැද්ද? ඒගොල්ල අපිට ඇහෙනවනේ පාර්ලිමේන්තුවේ කතා වෙනවා. ඔය NPP ඔහොම ගියාට ගෑනු සුටුස් කියනකොට මේ මෙහෙරනවා කිව්වා. හැරෙනවද? හැරෙනවද? නෑ. දැන් රනිල් වික්‍රමසිංහ තව ගණන්ක හදනවා. රනිල් වික්‍රමසිංහ ගණන් හදන්නේ අප්‍රේල් මාසෙල කැම්පේන් එක පටන් ගන්න. එකක් අස්සසුම දීලා දෙක හාල් කිලෝ 20 දීලා තුන ඉඩම් වලට ඔප්පු දීලා. ඒතර ගම්මෙ 20 ඉලු. 20ද? හාල් කිලෝ 20ද? හාල් කිලෝ 20ද? ඈ අපි මේ කාලාන්තරය භුක්ති විඳින ඉඩමට කඩදාසියක් හම්බුණා කියලා. නෑ. ඒගොල්ලෝ මේ ඔක්කොම ගණන් හදන්නේ පැරණි ජනතාවගෙන ඉස්සර හැබැයි ඒගොල්ලෝ දන්නේ නැහැ දැන් ඉන්නේ අලුත් ජනතාව කවුද මේ ජනතාව කවුද ලෝක ඉතිහාසෙත් මෑත කාලේ ලෝක ඉතිහාසෙ මෙහෙම සිදුවීමක් වෙලා නැහැ ඉරාකේ සදාම්ම පළව හැරියා හැබැයි සදාම්ම පළව හැරින්න ඇමරිකන් හමුදාවට ගොඩ බහින්න වුණා ලිබියාවේ ගඩාෆි පළව හැරියා ලිබියාවේ ගඩාෆි පළව හැරින්න ඇමරිකන් හමුදාවට බහින්න වුණා ලංකාවේ ගෝඨාභය පළව හැරියා කවුද කවුද රටේ ජනතාව මෑත ලෝක ඉතිහාසයේ ජනතාව පාරට ඇහිලා අකණ්ඩව නේද මාස 7-8කට වඩා වැඩි කාලයක් අකණ්ඩව උද්ඝෝෂණ කරලා කඳවුරු බැඳගෙන ජනතාව ඒක රාශියලා ජනතාව පොදි බැඳගෙන රත්තපුරේ නගරෙද මාතර නගරෙද ගෝල්පේස් පිටියේද අනුරාධපුර එල්ලෝසුකනුව ගාවද රත්තපුරා විසිරීපු ජනතාව එකට බැහැලා ගමේ හිටපු කෙනා රත්තපුරේ නගරයට ආවට නැතුවට ටීවී එක දිහා බලාගෙන හිටියේ නැද්ද හිටියේ නැද්ද එනිසා මොකද්ද මේ රනිල් වික්‍රමසිංහ මහින්ද රාජපක්ෂලා තේරුම් ගන්න ඕනා එදා හිටපු ජනතාව නෙවෙයි අද ඉන්නේ ලෝක ඉතිහාස ත්වාර්තාවත් තිබු ජනතාවක් අවුරුදු දෙකමාරක් ඇතුළත රටේ පාලකයා පළව හරින්න පාරට බහලා ජයග්‍රහණ ලැබු ජනතාවක් ඒක හාල් කිලෝ 20ට ගන්න පව් ඒක පුළුවන් ද හාල් කිලෝ 20ක් දීලා අල්ලගන්න බෑ ඒ නිසා මම කියන්නේ ඒගොල්ලෝ කල්පනා කරන්න ඕන නේද වෙනදට වඩා මේ කාන්තාවන්ගේ නැගටිව් මේ පිබිදීම ඉස්සරහට අවිලා තියෙනවා එයි ඕගොල්ලෝ තමයි නැගටිව්න්න ඕන ඔකලා කොච්චර ඉවසුවද දරුවට මහා බලාපොරොත්තුවක් තියාගෙන අධ්‍යාපන ලබා දීම සඳහා උත්සාහ කරා හරියම පාසලක් ලබා ගන්න පොර බැදුවා පාසලක් නැහැ කියලා ඉවසුවා ළමයට ළමයාන පාසලේ ගුරුවරු නැහැ ඉවසුවා ළමයව ටියුෂන් පන්තියට අරන් ගිහලා දාලා වැටගාව රැකලා ඉවසුවා ළමයව විභාග වලට වාඩි කරගුවා ඉවසුවා ළමයව
අධ්‍යාපන කඩේරුවට පස්සේ රට ඇතුලේ රස්සාවක් නැහැ දිනත වගේ බලාගත්තු දරුවා අම්මා සහ තාත්තා තනි කරලා දරුවා වෙන රටක රස්සාවකට යන්න සිද්ධ වුණා ඉවසුවා ඉවසුවේ නැත්නම් මේ සියලු වේදනාවන් තමන්ගේ දරුවාගෙන තිබුණු මහ බලාපොරොත්තු සහිත සියලු වේදනාවන් ඉවසුවා අන්තිමේදී දරුවා අම්මත් දාලා රට යන්න වුණා තවත් ඉවසනොත් තවත් ඉවසනොත් දැන් තවදුරටත් අපේ රටේ ගැහණිය ඉවසිය යුතු නැහැ ඉවසීමේ කෙලවරකට ආවා හාල් ටික ගණන් ගියා ඉවසුවා ලයිට් පිළ ගෙවා ගන්න බැරුව ගෙදර ලයිට් කැපුවා ඉවසුවා ගෙදර ගෑස් සිලින්ඩරේ ගාවට යන බය හිටියා ඉවසුවා සමහර ගෑස් සිලින්ඩර එළිය තිබ්බේ නේද ලිපත් එළිය තිබ්බා ඉවසුවා ස්වාමියාට රස්සාවක් නැහැ ආදාය මාර්ගයක් නැහැ ඉවසුවා ඇඹිලි පිටිය පළාතේ පොහොර ටික නැතුව කුඹුරු විනාශ වුණා ඉවසුවා තේ දැල්ලට පොහොර ටික නැතුව තමන්ගේ තේවත්ත කනාටු වුණා ඉවසුවා ඒ කියන්නේ මොකද්ද හරියම ආහාර වේලක් තමන්ගේ දරුවට දෙන්න විදියක් නැහැ ඉවසුවා තවත් ඉවසන්න ඕනද නෑ තවත් ඉවසන්න බෑ ඉස්පිරිතාලෙට ගියාට බෙහෙත් පිට නැහැ ඉවසුවා ඉස්පිරිතාලෙට ගියත් හරිය ඇඳක් නැහැ ඉන්න ඉවසුවා අම්මා තාත්තට හරියම බෙහෙතක් ගෙන දෙන්න නැහැ ඉවසුවා ඉස්පිරිතාලෙට එන බෙහෙත් වලින් හොරකම් කරා ඉවසුවා හොරකම් කරපු කෙහෙලිය හිරේ ගියා චුට්ටක් hina වුණා නේද චුට්ටක් hina වුණා hina වුණේ නැද්ද hina වුණා හැබැයි මදිද දැන් අපි ඔයගලට කියන්නේ ඉවසුවා හොඳටම ඇති දැන් මේ ඉවසීම තමයි වේදනාව බවට පත් වෙලා තිබෙන්නේ මේ ඉවසීම තමයි කේන්තිය බවට පත් වෙලා තිබෙන්නේ මේ ඉවසීම තමයි අපේ රට ගැහණු පොරබදබද දේශපාලනට අවිල්ල තියෙන්නේ එමු නෙවෙයිද දරුවට ඉගෙන ගන්න තිබ්බනම් දරුවට හොඳ රස්සාවක් තිබ්බනම් ඉස්පිරිතාලේ බෙහෙත් ටික තිබ්බනම් අම්මා තාත්තට බෙහෙත් තරම් දෙන්න තිබුණා නම් කුඹුර පාළුනේ නැත්තම් නේද තේවත්ත කඩාවැටු නැත්තම් ජීවත් වෙන්න ආදාය මාර්ගයක් තිබ්බනම් මේ පාලක හොරකම් කරේ නැත්තම් බාල බෙහෙත් ගෙනත් ගොඩ බැව්වේ නැත්තම් නේද සීනි වලින් බදු වලින් හොරකම් කරේ නැත්තම් මහා බැංකුවට ගැහුවේ නැත්තම් ඉන්න ඔහෙ ගෙදරට වෙලා නැත්ද ඉන්නෝනේ හැබැයි ඇතිනේ ඉවසුවා දැන් මොකද වෙලා තියෙන්නේ ඉවසීමේ සීමාව පැනලා තියෙන්නේ අපි හොඳට දන්නවා වැඩියම ඉවසන කෙනා තමයි ඉවසීමේ සීමාව පැන්නාම වැඩියෙන්ම කෑ ගහන්නේ මොකද කියන්නේ මොකද කිය අපි දන්නවනේ වැඩියෙන්ම කෑ ගහන්නේ දැන් ඒ නිසා මොකද වෙලා තියෙන්නේ මේ ඉවසීමේ සීමාවේ කෙලවරට ආවා තවදුරටත් මේ රටේ ජනතාව මේ අසාධාරණ ඉවසිය යුතු නැහැ මේ අයිතිභාවය සහගතභාවය ඉවසිය යුතු නැහැ මේ නැතිබරකම ඉවසිය යුතු නැහැ තමගේ දරුවගේ අනාගතය තමගේ ඇස් ඉදිරිපිට විනාශ වෙන බව ඉවසිය යුතු නැහැ තමගේ අම්මා තාත්තා බෙහෙතක් හේතක් කරන් දෙන්න බැරි බව ඉවසිය යුතු නැහැ මේ දුක වේදනාව ඉවසිය යුතු නැහැ අපි ඉවසන්න ඕනද ඉවසිය යුතු නැහැ අන්න දැන් ජාතික ජන බලවේග සලසුම් කරලා තිබෙනවා මේ පීඩාවට පත්තුණු කාන්තාවන් එකට ඒකාබද්ධ කරලා අපේ රට අලුත් දිශාවකට ගෙන යා මේ මාවත නිර්මාණය කරන්න මේකේ ප්‍රධානම පංගුකරුවන් මෙතෙන්ට එක් රැස් වෙලා ඉන්න ඔබ මම අපේ සහෝදරියන්ගෙන් ඇහුවා පිටිපස්සේ අපි විධායක සභාව නියෝජනය කර සහෝදරියන්ගෙන් ගමේ කොට්ටාස සභාව පිටිවද ඔව් මම ඊළඟ ඇහුවා ගමේ කොට්ටාස සභාවේ කතාවක් කරාද ඔව් ඔබ කවදාවත් හිතුවද ගමේ දේශපාලන රැස්වීමේ කතාවක් කරන්න හිතුවේ නෑ ඔබ කවදාවත් හිතුවද මා දැක්ක එක වීඩියෝ එකක් යනවා ඊයේ රෑද කොහෙද නේද මෙතන කාන්තාවන් රැස් වෙලා නේද හිටපු ප්‍රමාණය කවදාවත් එහෙම ආවද නෑනේ මම දැක්කා ගම්මාන ගිහිල්ලා ගම්මානවල ගිහිල්ලා කැන්වසින් කරලා කොට්ටාස සභාව හදනවා කවදාවත් එහෙම හදුවද නෑ හැබැයි මොකද වෙලා තියෙන්නේ ලංකාවේ ගැහැණිය සක්‍රීයම දේශපාලනයට අවිල්ල තියෙනවා ඒ අවිල්ල තියෙන්නේ ජාතික ජන බලවේගයේ මත මතක තබා ගන්න එනිසා ඔබට තව බලය ලබා ගැනීමේ පළමු පියවරේදී ඔබට තව විශාල පංගුවක් තියෙනවා අත්තරින් එපා මේ වැඩි තව මාස 7යි තියෙන්නේ නේද දරුවේ මාස 9ක් කුසේ දරාගෙන බර දරාගෙන ඉතු අම්මා
බර දරාගෙන ඉඳපු අක්කා මේ මාස හත මේ බර දරන්න බැරිද අපිට මේ බර දරන්න ඕන වැඩ කරන්න හම්බෙන හම්බෙන තැන කතා කරන්න හම්බෙන හම්බෙන කෙනාට මේක දැනුවත් කරන්න කොට්ටාස සභාව හදලා නැති හැම ගමකම කොට්ටාස සභාව හදන්න ගමේ ඒකරාශි වෙන්න මොකටද ඉස්සිර අධිෂ්ඨානයක් ගන්න ගමේ ඡන්ද පෙට්ටියේ වැඩිම ඡන්ද ප්‍රමාණය මාලිමාවට කතරි ගහලා පුරවන බවට මොකද කියන්නේ මේ පැත්තෙන් තමයි වැඩිම ගන්න මොකද කියන්නේ නේද වැඩිම එතකොට මොකද වෙන්නේ හැම පෙට්ටියම අපිට වැඩි නම් රටේම අපිට වැඩි සර් රිලීසි එහෙනම් අපිට වේදිකාව වෙනකලා කතා කරන්න පුළුවන් අපිට අවිලෝකලන දැනුවත් කරන්න පුළුවන් සමහර දේශපාලන උපාය මාර්ග තෝරන්න පුළුවන් හැබැයි වැඩේ තියෙන ඕගොල්ලෝ අතේ මෙතන එක්රැස්සලා ඉන්න සහෝදරයන් අම්මලා දියණියන් අතේ තමයි මේ වැඩේ තියෙන්නේ ඔබ මොනතරම් ප්‍රමාණයට ගමේ සක්‍රීය වෙනවද ඔබ තව කෙනෙක් දිනා ගන්න උත්සාහ කරනවද තව කෙනෙකුට මේ පණිවිඩය ගෙන යන්න ස්ලෑස්තිද ඒ ප්‍රමාණයට අපි ජයග්‍රහණයට කිට්ටු කරනවා මොකද කියන්නේ නේද දරුවෙක් මාස 9ක් කුස දරාගෙන බර දරාගෙන හිටපු ඔබට මේ මාස අතේ මේ බර නේද මේ මහන්සිය වෙන්න බැරි වෙයි කියලා අපි විශ්වාස කරන්නේ අපි දැඩි විශ්වාසයක් තිබෙනවා ජාතික ජන බලවේගයේ ජයග්‍රහණේ වැඩිම පංගුව රඳා පවතින්නේ ඔබගේ මැදිහත් වීම සහ ඔබගේ සක්‍රීයතාවය මත අපි මත නෙමෙයි අපි ඉතින් කතා කරන එකනේ වැඩිපුර කරන්නේ තව තව කරනවා ඉතින් වැඩිපුර කතා කරන එකද කරන්නේ එහෙනම් අපි අත නෙමෙයි මේ වැඩේ තියෙන්නේ මේ වැඩේ තියෙන්නේ ඕගොල්ලෝ අත ඒ නිසා මේ ජයග්‍රහණේ වැඩිම පංගු කරුවන් කොටස් කරුවන් බවට පත් වෙන්නේ ඔබ අන්නේ සාඩම්බර කොටස් කරුවේ ඒ සඳහා ධෛර්යවන්ත ගේණිය ඒ සඳහා වීරියවන්ත කෙනෙක් ඒ සඳහා අත්තරින්න කෙනෙක් අත්තරින්න කෙනෙක් බවට ඔබ පත් වෙන්න අපිට මේ ජයග්‍රහණය අත්පත් කරගන්න පුළුවන් ඒ නිසා අපිට නිස්සකවම කියන්න පුළුවන් ඔබ මැදිහත් වෙන ප්‍රමාණයට ඔක්තෝබර් මාසේ තියෙන්නේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ඊට පස්සේ මේ රට හදන්න ඕන මේක හපයක් බවට පත් කරලා තිබෙන්නේ පළමු සහතික අපි දෙන්නම් ඔබට පළමු වැඩේ කරන්න. අව ගොඩක් වැඩ තියෙනවා කරන්න. හැබැයි වැඩ කරන්න කලින් ඉස්සෙල්ලම රටේ මොකද කරන්න ඕන? පුරවැසියන්ගේ ආහාර ප්‍රශ්නේ විසඳන්න ඕන. කණ්ඩ නැතුව මිනිස්සුන්ට හදන ආර්ථිකය මොකද්ද? රනිල් වික්‍රමසිංහ කියන ආර්ථිකය ගොඩ ගන්නවා කියලා. ගෙවල් වල කණ්ඩනේ. කණ්ඩ නැතුව හදන ආර්ථිකය මිනිස්සුන්ට ඇති බලක් තියෙනවද? ඒක රනිල්ටයි රනිල්ගේ පන්තියටයි හොඳයි. කණ්ඩ නැතුව හදන ආර්ථිකේ රනිල්ටයි රනිල්ගේ පන්තියටයි හොඳයි. ජනතාවට ඇති වැඩක් නැහැ. පළමු පියවර අපි ආරම්භයේම ජනතාවට ආහාර ජනතාවගේ ආහාර අවශ්‍යතාවය සම්පූර්ණ කරමු. ඒතර කියන සහනාධාර දැන් මේ මතයක් හදනවා මේ සහනාධාර කියන එක නරක දෙයක් නෑ ලෝකේ හැම රටම සහනාධාර තියෙනවා අපිට වඩා ලොකු සහනාධාර තියෙන එංගලන්තේ අපිට වඩා වැඩි සහනාධාර තියෙන ප්‍රංශේ ලෝකේ හැම රටකම ආර්ථිකයත් එක්ක ගැට ගැහුණු නැතුව දිලිඳු ප්‍රජාවක් ඉන්නවා ඒ ප්‍රජාවට සහනාධාර දෙන්න ඕන හැබැයි සහනාධාර වල හිර කරන්න නෙවෙයි හැබැයි අද කණ්ඩ නැතුව එයාට අපිට කියන්න පුළුවන් ද ව්‍යාපාරයක් පටන් ගනින් කියලා අද කණ්ඩ නැතුව එයාට කියන්න පුළුවන් ද තේවත්තක් කොටපන් කියලා අද කණ්ඩ නැතුව එයාට කියන්න පුළුවන් ද ගස්සලපුවක වගා කරපන් කියලා අද කණ්ඩ නැතුව එයාට අපිට කියන්න පුළුවන් ද එළවලු කොටුවක් කරපන් කියලා කියන්න බෑනේ එහෙනම් පළවෙනි ප්‍රශ්නේ අපේ රටේ සෑම පුරවැසියෙක්ගේම ආහාරවල සුරක්ෂිතභාවය ජාතික ජන බලවේගයේ ආණ්ඩුව පළමු පියවර දිහා හදනවා දෙක දරුවන්ගේ අධ්‍යාපනය අපිට කියන්න පුළුවන් ද ආර්ථිකය හදනකන් හිටපන් දරුවන්ට උගන්වන්න කියලා දැන් රනිල් වික්‍රමසිංහ කියනවා 2048 වෙනකන් ඉඳලු ආර්ථිකය හදලා දරුවන්ට උගන්වන්න 48 වෙනකොට දරුවා දරුවෙක්ද දරුවා විශ්‍රාම ගිහිල්ලා 48 වෙනකොට රනිල් වික්‍රමසිංහ හිතන් ඉන්නවා නේද 2015 ඉපදුණු දරුවත් 2048 ඉස්කෝල යනවා කියලා මොන්ටිසෝරි කියලා නේද 2015 ඉපදුණු දරුවට
आर्थिक मुलमणिम गोडदानी या पलवे पंत भारदी या दह विभाग भारदी दर्वट अध्यापन दिंडून अपिट जातक जन बल आंडू हदम अपे आंडू पहत्यन पहम पश्य अध्यापन प्रश्न ये तो दर्वा अध्यापन वयस पेनला आंडुगत विकसम अपि मेरटे दुआ दर्वंगे अध्यापने सहतिक करनवा गुरुवरु उपकरण पासल उपकरण अभ्यास पत् अरे दुप्पत पासल वल्ट अवश्य दिवा आहार वेला मेसियल लपि सलसुम करनवा अध्यापने लबादीम आरंभे सिटम अपि साधिक करन एक देख तुन सौख्य रणिल विक्रमसिंह ने कियन पुलवंद ओयाट हदवते हिलत तीनो 2048 आर्थिक हदन एतकन इंड कियला එහෙම අප්පලාමේ මම යහන්නේ හරි ලෙඩේට අද බෙහෙත් ගන්න ඕන ලෙඩේට අද බෙහෙත් ගන්න නැතුව 48 වෙනකන් ඉන්න කියන්න පුළුවන් අද ඉස්පිරිතාලේ දොස්තර මහත්තය නැත්තම් අද ඔපරේෂන් කරන එකේ පහසුකම නැත්තම් අද ඉස්පිරිතාලේ ලෙඩකට දෙන බෙහෙත නැත්තම් අද පිළිකා රෝහලට ගියපුවහම ඒ පිළිකා රෝගියාට ගන්න ඉන්ජෙක්ෂන් එක නැත්තම් වැඩක් තියෙනවද ආර්ථිකින් අපිට කියන්න පුළුවන්ද නෑ ජනතාව අපිට අවුරුදු 5කට බලය දුන්නේ අද නේද උණ හැදුනට කමක් නැහැ පහකින් බෙහෙත් දෙන්න. එහෙම බෑනේ. ඒක මූලික අවශ්‍යතා. එනිසා අපි අනිවාර්යයෙන්ම ආහාර අධ්‍යාපනය සෞඛ්‍ය මේ තුන තහවුරු කරනවා. එක. හරි. ඊට පස්සේ ජනතාවගේ ආහාර අවශ්‍යතාවය, දරුවන්ගේ අධ්‍යාපන අවශ්‍යතාවය, රෝගීන්ගේ ඖෂධ අවශ්‍යතාවය තහවුරු කරන්න නැතුව රටක් ගොඩ ගන්න බෑ. පොලුතිලා දින කවුද ජොන්ස්ටන් පනාන්දු සුරාබද්දට පොලුතිලා තින්නේ දැන් අරක්කු වලද නැ වැඩබද්ද දැන් අරක්කු බෝතලේ 800 නම් විකුණන්නේ 2400ට වගේ එතකොට 800 අරක්කු බෝතලෙට 2400ට විකුණනවා නම් නේද 1600ක විතර බද්දක් තියෙනවා දැන් ජොන්ස්ටන් නේ බද්ද අරගෙන තින්නේ අරක්කු බෝතලෙ ගත්ත කෙනා බීලා වෙරෙත් ඉඳිලා ජොන්ස්ටන් බදු ගෙවලා නේද තාම හිතන්න බදු ගෙවපුවේ නේද දැන් බොනකොටම බද්ද ගෙවලා තියෙන්නේ බද්ද ගෙවලා වෙරිත් වෙලා වෙරිත් හිදලා තව දවසකට බීලා නිකන් ඉතින් හරි එකතු කරගත්තු බදු දෙන්නේ ඒ බදු ටික එකතු කරන්න පුළුවන් කෝටි 900ක් විතර තියෙනවා ප්‍රධාන ප්‍රධාන අරක්කුකාරන්ගේ බදු හරි ඒ වගේම ලංකා බැංකුවට මහ ජන බැංකුවට පොලු තියලා තියෙනවා දයාගමගේ දයාගමගේ කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ බණ්ඩාකාරික එක්සත් ජාතික පක්ෂ බණ්ඩාකාරික ආණ්ඩුවේ බැංකුවට පොලු තියලා මරු බණ්ඩාකාරික ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ කියන රට හදනවල දයාගමගේ මාධ්‍ය සාකච්ඡාවක් කියලා කියනවා දයාගමගේ ණයන්නේ දයා අපරල් ණයයි දයා අපරල් මගේද එයාගේ කම්පැනි ණයයි එයා කියනවා යා ණයනේ දයා අපරල් අපේද Aloysius මහජන බැංකුවට පොලු තියලා තිනවා Aloysius Arjun Aloysius මංගව නම් තියෙන ඔක්කොම ටික යසෝදම මහ බැංකුවට මහජන බැංකුවට පොලු තියලා තිනවා මේවා තමයි ධනය මේ ධනය එකතු කරගන්න පුළුවන් අන්න මේ ධනය හරහා ආරම්භයේදීම ආහාර අධ්‍යාපනය සෞඛ්‍ය පුරවැසියන්ග අපි සහතික කරනවා ඊට පස්සේ ඒක මදි මේ රට දියුණු රට බවට පත් කරන්න ඕන දරුවන්ගේ අනාගත පිළිබඳ අවිශ්වාසයෙන් තොර වෙන්න ඕන. දරුවන්ගේ අනාගතය පිළිබඳ බයස් එකක් නැතුව දෙමව්පියන්ට මැරෙන්න පුළුවන් වෙන්න ඕන. අද හැම අම්මා තාත්තා කෙනෙක් කල්පනා කරන මොකද්ද? දරුවා පොඩි නම් දරුවා රස්සව කරන්නේ නැත්තම් දරුවා තාවත් gedara නම් මිය යන්න බයයි.
ඇයි දරුවට මොනවෙ ඉද්දන්නේ ඇයි දරුවට ආරක්ෂිත නැහැ මේ සමාජයේ අම්මා තාත්තා හිතන්නේ මොකද්ද තමන් හිටියොත් තමයි දරුවන්ගේ රකවරණය තමන් නැති වුණොත් දරුවන්ට මොනවෙ ඉද කියලා කල්පනා කරන්න සිද්ධ වෙලා තියෙනවා හැබැයි ලෝකේ දියුණු රටක් කියලා කියන්නේ මොකද්ද තමන් හිටියත් නැතත් සමාජයේ විසින් රජයේ විසින් ආර්ථිකයේ විසින් ඒ දරුවා බලා ගන්නවා ඒ නිසා තමයි යුරෝපයේ ගොඩක් දරුවෝ අවුරුදු 16 පයින් කොට ගෙදරින් එළියට යනවා වෙනම ගයක් කරා යනවා මං කියන්නේ ඒ සංස්කෘතිය දන්න කෙනෙක් නෙවෙයි හැබැයි ඒ දරුවට සමාජ ආරක්ෂාව තියෙනවා සමාජ රැකවරණ තියෙනවා බයක් නැහැ යාට රැකියාවක් තියෙනවා අපි අම්මා මොකද කරන්නේ තාත්තා මොකද කරන්නේ අම්මා තාත්තා මහන්සි වෙලා නේද පොඩි පුතාට ටිකිරි ගිනුමක් දාලා සල්ලි එකතු කරනවා මන් නැති වුණොත් මේකෙන් හරි ජීවත් වෙන්න කියලා එමත අම්මා තාත්තා උත්සාහ කරනවා තමන් මොනවාරි උපයලා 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 තමන්ගේ කොල්ලට ගයක් හදලා දෙන්න ඕන මන් නැති වුණොත් ගයක් නැති වෙයි කියලා හිතන්නේ නැද්ද සමාජය එහෙම නැහැ දියුණු සමාජයක් කියන්නේ මොකද්ද දෙමව්පිය නැතුණා දරුවට ගයක් හිමිනවා කියලා සහතිකයක් තියෙන්න ඕන දෙමව්පිය නැතුණා දරුවට ආර්ථිකයේ පංගුවක් හිමිනවා කියලා සහතිකයක් තියෙන්න ඕන දෙමව්පිය නැතුණා දරුවට ආරක්ෂාවක් තියෙනවා කියලා සමාජයක් තියෙන්න ඕන දෙමව්පිය නැතිුණා දරුවට නේද රස්සාවක් තියෙනවා කියලා සහතිකයක් තියෙන්න ඕන ඒකට මොකද්ද ආර්ථිකයේ කන බොන බෙහෙත් හේත් වලින් තොර ආර්ථිකයක් තියෙනවා තව ඒකට අපේ රටේ ආර්ථිකය දියුණු කරන්න ඕන මානසික නිදහසක් ඕන සුවයක් ඕන හිනා වෙන්න ඕන සතුට සමිතිය දෙන්න ඕන චිත්‍රපටයක් බලන්න ඕන පොතක් රස විඳින්න ඕන ගීතයක් රස විඳින්න ඕන වේදිකා නාට්‍යයක් බලන්න ඕන පවුල ඔක්කොම වාඩි වෙලා කෑම මේසෙ වටේ එක කෑම වෙලා කරි කන්න ඕන කතා කර කර එහෙම ජීවිතයක් ඕනේ නැද්ද අපිට ඒ නිසා ජීවිතය කියන්නේ ආහාර පානයි අධ්‍යාපනයයි සෞඛ්‍යයයි විතරක් නෙවෙයි ඒක ආරම්භය හැබැයි එතනින් යා ජීවිතයක් අපිට ඕන අන්නේ ජීවිතය සඳහා නව ආර්ථික සරස්මක් අපිට ඕන අන්නේ සරස්මේදී මේ රත්තපුර ඉතාමත් වැදගත් ප්‍රදේශයක් බවට පත් වෙන බව අපිට පැහැදිලි එකක් ඇඹිලිපිටිය පළාතට ගියපුවාම මහා සාරවත් මහ පොළවක් තිබෙනවා කුෂිකර්මාන්තයේ ඉතාමත් පෝෂණය කරන්න පුළුවන් ප්‍රදේශයකට පත් වෙලා තිබෙනවා අපි අපේ කුෂිකර්ම ප්‍රතිපත්ති හදලා තිබින්නේ ගොවියන්ට සාධාරණ මිලකට බීජ හොඳ ඉඩක් පරිහරණ සලස්මක් හොඳ වාරි මාර්ග ක්‍රමයක් වතුර ලබා දීම අපිට මතකයි පෞගේ දවස්වල සමනල වැව නේද වහලා තිබ්බා ගොවියන්ගේ කුඹුරු මෙරණකම් එහෙම නෙමෙයි ඒ වගාවට අවශ්‍ය වෙන ආහාර වතුර ටික සපයන ක්‍රමයක් අස්වැන්න නෙලා ගන්න ක්‍රමයක් සතා සිව්පාවකින් අස්වැන්න ආරක්ෂා කර ගන්න ක්‍රමයක් නෙලා ගන්න අස්වැන්න ආරක්ෂා කරන ක්‍රමයක් නෙලා ගන්න අස්වැන්නට ගබඩාවක් නෙලා ගන්න අස්වැන්න කල් තබා ගන්න ක්‍රමයක් නිලා ගන්න අස්වැන්නට වෙළඳ පොලක් අපි කුසකර්මාන්තේ අට වැරදෑරුම් වැඩපිළිවෙලක් හදලා තිනවා ගොවියාගේ ජීවිතය උසස් කිරීම සඳහා කුසකර්මක සලස්ම මේ මෙණික් සම්පත රත්නපුර ප්‍රදේශේ මෙණික් ව්‍යාපාරිකයන් අපට හම්බුනාම කියනවා මේ මෙණික් සම්පත මෙති රට ගොඩනගන්න කියලා හැබැයි ඒකේ තියෙන පරිපාලන වැරදි කළමනාකරණ වැරදි බදු ප්‍රතිපත්ති වල වැරදි පාරිසරික වැරදි මේ සියල්ල විසින් මේක අපිට මෙණික් අගනා සම්පතක් වුණාට අපේ ආර්ථිකයට වටිනා සම්පත බවට පත් කරන්න බැරි වෙලා තියෙනවා. ඒ සඳහා අපි සැලසුම් හදලා තිබෙනවා. ඊළඟටත් විශාල වශයෙන් තේවා ගාව තියෙන ප්‍රදේශය. ඒ තේවා ගාව වත්තත් එක වැඩ කරන විශාල ජන ප්‍රජාවක් ඉන්න තැනක් අන්න එකට අපේ ආර්ථික සැලසුම් හදලා තිබෙනවා. සංචාරක ව්‍යාපාරේ, තරුණයන්ට IT කර්මාන්තය, නාවික කර්මාන්තය අපේ රටේ පිහිටිමත් එක ගොඩනගෙන මරයින්ස නාවික කර්මාන්තය මේ අපි සැලසුම් සියල්ල හදලා තියෙනවා. ඒ වගේම ගත්තොත් එතන විතරක් නෙවෙයි අපේ රටේ ශිෂ්ටාචාරත් එක්ක ගොඩනගලා තිබෙන වාරි කර්මාන්ත මත ගොඩනගුණු මහා කුෂ්කර්මාන්ත ඉතිහාසසත් අපේ රට එක පාදම බවට පත් කරගත් නව ආර්ථික සලස්මක් මිනිසුන්ට කියවන්න රස විඳින්න මේ සියල්ල රසත්‍යතාවයේ මිනිසුන්ගේ තෙතමනේ වැඩි කරන හදවතේ තෙතමනේ වැඩි කරන අනිකාගෙන කම්පනයක් හිතන මිනිස්සු සමුදායක් ඕනේ නැද්ද අපිට hina වෙන කඳුල එන මිනිස්සු අපිට ඕනේ නැද්ද කඳුල නැති මිනිස්සු වැඩකුත් නැහැ hina වෙන නැති මිනිස්සුත් වැඩකුත් නැහැ වේදනාවක් කරනකොට කඳුලක් එන්න ඕන සංවේදී මිනිහා සතුටක් දකින්නකොට මූණේ හිනාවක් එන්න ඕන සංවේදී මිනිහා අද බලන්න ඕගොල්ලෝ ගල පාරේ කඳුළු වියලිලා හිනා ඇකිලිති සමාජයක් තියෙනවා පාරේ යනවා මිනිස්සු වියලුණු දරකොටු වගේ මූණේ හිනාවක් නැහැ බැරි වෙලාව පාරේ යනකොට ත්‍රිවිල් එකක් ඇඟට කැපුවොත් ගෙදර යනකම් ත්‍රිවිල් කාරයට බයිනවා ආතතියෙන් ඉන්න කාගෙන් හරි පිටින් මේක යවා ගන්න බස් එක යනකොට කාගෙන් හරි බැරි වෙලාව කකුල පෑගුණොත් බහිනකම් බයිනෝ බයිනත් තව ඇයි
අමාරුවෙන් දරුවගේ ප්‍රශ්න දෙමව්පියගේ ප්‍රශ්න රස්සාවකුත් නැහැ ආදායම් මාර්ගකුත් නැහැ කන්නෙත් කණ්ඩ විදියකුත් නැහැ කියලා කල්පනා කර කර බස් එක නගනවා බස් එක නගනවා තව කකුල පා ගන්න එනවා ඉතින් මලපිනවා ඉතින් මේ සමාජයේ තියෙන මේක ආතතිය සහිත සමාජය මේක දරුවන්ට රකවර නැත්නේ මේක දියණියන්ට රකවර නැත්නේ මේක කාන්තාවන්ට රකවර නැත්නේ මේ සමාජයේ තම අනාරක්ෂිත සහිත සමාජයක් නිර්මාණය වෙලා තියෙනවා එනිසා අපේ ආර්ථිකය මේ සමාජය නව පරිවර්තන ලක්‍රීම සඳහා නව සරස්මකට අපි අවතීර්ණ වෙනවා එනිසා අපි හිතන්නේ අපිට පියවරයක් දෙකක් තිබෙනවා එක බලය අත්පත් කර ගැනීම දෙක බලය ලබා ගත්තාට පස්සෙ ඔක්කොම අපි එකතු වෙලා මේ රට ගොඩනැගීම මොකද කියන්නේ අන්නේ කාර්ය අපි සම්පූර්ණ කරගමු ඒ වෙනුවෙන් අපි වැඩ කරමු ඒ වෙනුවෙන් අපි මෙදිහත් දෙමු නේද තේරලා නැති කෙනාට තේරුම් කරලා දෙමු ගම්මල අපි බෙදින් තියාගන්න එපා සිංහල දෙමළ මුස්ලිම් කියලා බෙදින් තියාගන්න එපා කොළපාට නිල්පාට රතුපාට කියලා බෙදින් තියාගන්න එපා සමස්ත සමාජෙම එකතු කරලා මේ නව පරිවර්තනයට අපි යොමු කරමු අපි ඔක්කොම මිනිස්සුන්ගේ එකතු වෙච්ච පරිවර්තන බවට මේක පත් කරගමු නේද ඒ සඳහා ඔබට මැදිහත් වෙන්න කියලා ආරාධනා කරමි 6යි 10යි මං ඉවර කරනවා බොහොම ස්තුතියි